බාරයි රත්තරන් අම්මේ ඔබ මෑණියන් වහන්සේ දා. මේ ලෝක ධාතුව දෙස දිවස් බලන්නා කෝ මොහොතක රත්තරන් අම්මේ ඔබ මෑණියන් වහන්සේ අසුරයන් මේ තුන් ලෝක ධාතුව ආක්‍රමණය කරනවා දැක රත්තරන් අම්මේ ඔබ මෑණියන් වහන්සේ තුන් ලෝක ධාතුවේ අහිංසක තරුණ පංචස්කන්ධයන් දෙස ඔබ මෑණියන් වහන්සේ දක්වන්නා වූ සෙනෙහස නිසාවෙන් ඔබ මෑණියන් වහන්සේගේ හදපතුලෙන් නැගෙන්නා වූ ඒ අපරිමිත ආදරය නිසාවෙන් ඔබ මෑණියන් වහන්සේගේ ස්නේහය නිසාවෙන් රත්තරන් අම්මේ ඔබ මෑණියන් වහන්සේ විටකද ගිදී රත්තරන් අම්මේ තුන් ලෝක ධාතුව කම්පනය වන්නා වූ ලෝක ධාතුව බුබුරා යන්නා වූ ලෝක ධාතුව ගිනි ගන්නවා කියන්නා වූ ඔබ මෑණියන් වහන්සේගේ මහා බල පරාක්‍රමය විහිදුවා හරින්නා වූ මේ මහා සොහොන්කාලියයි නම් දරන්නා වූ මේ උත්තම අවතාරය මවාගෙන රත්තරන් අම්මේ අසුර ලෝකයට වැද අසුරයන් සංහාරය කර දෙපොළු කරවා ලේ තාලියක් පුරවා ගත්තා කියන ඔබ මෑණියන් වහන්සේ අසුරයන්ගේ ලේ බී එදා රත්තරන් අම්මේ ඔබ මෑණියන් වහන්සේ මේ තුන් ලෝක ධාතුව රැක්කායි කියනවා රැක ආරක්ෂා කරගත්තායි කියනවා රත්තරන් අම්මේ ඔබ මෑණියන් වහන්සේ එදා අසුරයන් සමග යුද කළ නිසාවෙන් රත්තරන් අම්මේ තුන් ලෝක ධාතුවක් රැකුණායි කියනවා ලෝක ධාතුවේ මනු දරුවන් දෙව් දරුවන් රැකුණායි කියනවා රත්තරන් අම්මේ තුන් ලෝක ධාතුව ආරක්ෂා වුණායි කියනවා. එවන් වූ උත්තම වූ අම්මේ ඔබ මෑණියන් වහන්සේලා අද දින අතරේ මාගේ මේ දිව්‍ය මාලිගාවේ ඔබ මෑණියන් වහන්සේගේ දේව අරහන්තේ අහිංසක දරු මාන පංචස්කන්ධයන් ඉතා දුක් මහන්සියෙන් උපයා සපයා ගත්තා වූ මිල මුදල් පවා විය පැහැදම් කරමින් කුසධාරයක් නැමැති ඔබ මෑණියන් වහන්සේ ඉදිරියේ දුක් ගැනවිලි කියනවා, දුක් ගිනි කියනවා රත්තරන් අම්මේ මේ අහිංසක දරු මාන පංචස්කන්ධයන් ඔබ මෑණියන් වහන්සේ මේ මොහොතේ රත්තරන් අම්මේ දිවස්ලා රත්තරන් අම්මේ දරුවන්ට කියනවා කියන්නා කු 90ක් රෝග 90ක් ව්‍යාධි 203ක් ආන්තරායන් වාතයෙන් පිතෙන් සෙමෙන් සෙලෙස්මාවෙන් තුන් දොසකින් ඇති වුණා කු යම් දොසක් දෝෂ අන්ධකාරයක් වේ නම් අස්වහ දෝෂයක් කටවහ දෝෂයක් හෝ වහ දෝෂයකින් වැදුනා කියන්නා කු යම් දොසක් දෝෂ අන්ධකාරයක් වේ නම් රත්තරන් අම්මේ පර ඇදුරෙකු ඇතිරියකු චීවරධාරියෙකු ලෝකුධාරියෙකු කපුවෙකු කට්ටාණියෙකු කුලයි කියන්නා වූ රත්තරන් අම්මේ යම් හෝනියමක් රත්තරන් අම්මේ ආයල් පැන්නුමක් කිරි පැන්නුමක් පුපුණා හිර කිරීමක් ශාප දෝෂයක් පලි දෝෂයක් නිසාවෙන් ඇති වුණා කියන්නා කු යම් දොස දෝෂ අන්ධකාරයක් වේදේ ඔබ මෑණියන් වහන්සේගේ නාමයෙන් රත්තරන් අම්මේ කසා දුරුවන් කර දී ඔබ මෑණියන් වහන්සේගේ වම් පයේ වම් මූණ කිල්ල රත්තරන් අම්මේ දරුවන්ගේ හිස මත තබා දේවාශිර්වාදය දෙන්න රත්තරන් අම්මේ දේව රැකවරණය දෙන්න ඔබ මෑණියන් වහන්සේ බාරයි. තවද රත්තරන් අම්මේ වැඳ පැමිණියා කෝ මේ අහිංසක දරු ප්‍රාණ පංචස්කන්ධයන් ඔබ මෑණියන් වහන්සේ රත්තරන් අම්මේ පිහිට නොවුන පිහිට වෙන්න කෙනෙක් නැති වෙයාවි රත්තරන් අම්මේ දරුවන්ගේ දුක් ගැනවිලි අහගන්න කෙනෙක් නැතුව යාවි දරුවන්ට පිහිටක් වෙන්න කෙනෙක් නැතුව යාවි. එබැවින් ඔබ මෑණියන් වහන්සේ මේ අහිංසක දරු ප්‍රාණ පංචස්කන්ධයන් ඔබ මෑණියන් වහන්සේම පිහිට වෙන්නයි පිළිසරණක් වෙන්නයි අම්මේ සිත සාන්තිය දීර්ඝ සාන්ති මංගල්‍යයක් උදාපත් කර දෙන්න රත්තරන් අම්මේ ඔබ මෑණියන් වහන්සේටම බාරයි. තවද ඔබ මෑණියන් වහන්සේට.